ඔයා පික්මි එක බලන්න මොකද්ද කරන්නේ අයියෝ. සවුන්ඩ් එක වැදි නිසා මම ඒකත් අමතක වෙනවා හොඳේ. ආ බඩු ළඟ ළඟ එනවා බං ළඟ එනවා බං. මලක සුවඳ සේ ඔවුන් ජීවිතේ පිළිගමු අපි. මේ අපි දීලා කියලා ඌ දැනගන්න හොඳ නෑ. අපි සීරුවෙන් ඉමු වැදගත් විදියට. හද සිනාවේ යෙතු දයාවේ මහිම ප්‍රියම සුළු. අයියලා නේද පික්මි එකක් දෙන්න දැන්. නගින්න අයියේ එලකිරි වගේ ගිහින් දාන්නම්. නගින්න බෑ බෑ එළියට. මොකද්ද අයියේ කිව්වේ? බෑ බං යකෝ එළියට. ඇයි උඹට ඇහුන්නේ නැද්ද? අනේ අයියේ මං කොල්ල කන්න එපා අයියා දවසට වැදිච්ච පළවෙනි හයර් එක අයියේ. අනේ මේ මං ළමයි තුන් දෙනෙක් ඉන්න අප කෙනෙක් අයියේ. අනේ මං කොල්ල කන්න එපා. අයියෝ තාරිය ඉක්මනට යන් පරක් වෙනවා බං ඒ යන්. කට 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 මට කියලා වෙඩි ගන්න නැතුව දැන් පර වීල් එක නෑ. ඔව් ඇසි කියලා වෙනසක් නැතේ දුකයි සැපයි රහයි මාවතේ. ඔව් ඇසි කියලා වෙනසක් නැතේ දුකයි සැපයි රහයි මාවතේ. රෝද තුනේ යන්නේ නැතේ හීන මානේ ත්‍රී වීලර් එක අපේ වාහනේ. අයියා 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 අනේ අයියා මාර රටක් ගෙනියන්න එපා අයියේ. මේ එහා ගෙදර ගැන මේ අවුරුදු අලුත සම්බන්ධ පටන් ගත්තා විතරයි අයියේ. අයියෝ අර මේ එහා ගෙදර ගැන මිනිහා අයියේ. අනේ අයියේ සම්බන්ධ නවත්තන්න අයියා. ඔයි ඔයි කෑ ගහන්න එපා ඔයි මරන්න නෑ කෑ ගහන්න එපා කටවා පොඩ්ඩක් ඉන්න. මරන්න නෑ විහිළුවක් කළේ. මොනරා නැති කාලේ සුර ලෝකේ සපදාලා මොනරා නැති කාලේ කරමාලේ අප වේලා. මොනරා නැති කාලේ සුර ලෝකේ සපදාලා මොනරා නැති කාලේ කරමාලේ අප වේලා. ගිනි ගෙඩි දීලා උඩ ගෙඩි දීලා අපි නෑ කූරු ගනින්නේ. පිලි පැණි වාගේ අපි බජාර් එකේ ඉන්නේ. දෙලු පොලි කාලා හරි ටර්න් එකට යන්නේ. පොලිස් බතා කෝටා අපි නැතේ ගසන්නේ. බෑක්. අන්තිම වංගුව කලින් වැලි ගෑවු. කොහොමද දැන් මගේ ඩ්‍රයිවිං? I really that බුදු සරණයි. Thank you. Welcome. ඒයි උඹ නම් ඌ ඇතුලේ දිහා මූට මොකද්ද කරේ? මූ ප්‍රෙග්නන්ට් බං හිතන්නේ මේ වමනේ දාන. ඒ ඌ මට වලින් ත්‍රිවිල් එක ඇතුලේ ඌට මොකක් හරි කරාද? එහෙම ලොකු මීටරයක් කියලා තිබ්බ නෑ ඔය බීලා නිදි. දන්නේ නෑ දන්නේ නෑ. හරි හරි මම වමනේ දාන්න එක උගන්න. ඔය ගාන කීයද කියන්න මට? 350 දෙන්න. 350 ඒ 350යි. ඒ හරි හරි. තව 500ක්වත් ගන්න ඕනේ නැත්තම් වැඩක් නෑ අපි පරිස්සමට එක්කන් ආවා ඈ උන්ට. මේ ඩ්‍රයිවිං නෑ ඔයාගේ. සුපිරි කොල්ලෙක් ඔයා ඔය 500ම තියාගන්න සතයක් අයින් එපා. පරිස්සමට යන්න ඉක්මනට යන්න. Thank you පරිස්සමෙන් අපි ගෙනත් දැම්මා නෑ. ඉස්සරහා යන්න. තල්ලුවක් දෙන්න තල්ලුවක් තල්ලුවක් තල්ලුවක්. එහෙම සුපිරි ඈ. බෙස්ට්..